we are going to start our simple lesson. ඉතින් සුපුරුදු පරිදි අද අපි ඇවිල්ලා ඉන්නවා Slow Motion Sri Lankan කියන YouTube channel එක ඔස්සේ ඔයගලන්ට සරල ඉංග්‍රීසි පාඩම් මාලාවක් ගෙන එන අතරේ අද එක පාඩමක් ගැන කතා කරන්න. ඔයගලන්ට පේනවා title එක මොකක්ද කියලා මාතෘකාව තමයි simple future tense negative action. නැත්නම් යන අර්ථයේ ප්‍රශ්නාර්ථය තමයි අද අපි කතා කරන්න යන්නේ. කලින් වීඩියෝ ෆලෝ කරන්න නැති කියලා මම හිතනවා ඒකෙන් බලලා හොඳට ඔයගොල්ලෝ ඒක ස්ථාවරව ගන්න කියන එක මම හැමදාම කියන දේ. ඉතින් එහෙම ගන්න නැති කියලා මම විශ්වාස කරනවා. ඉතින් ඒ අතරේ අද අපි පටන් ගන්න යනවා ලොකු කතාවලට යන්නේ නැතුව මේ lesson එකට. ඉතින් විනාඩි 10ක කාලයක් තමයි අපි ඔයගොල්ලත් එක්ක රැඳිලා ඉන්නේ. බලමු කොහොමද මේකේ structure එක හැදෙන්නේ කියලා. Ready? Okay. Are you ready to learn this? Okay, I'm ready. මුලින්ම මම මෙහෙම කියන්නම්. ප්‍රශ්නාර්ථය හදනකොට අපි will කියන යාළුවව ඉස්සරහට ගත්තා. පොඩි මතක් කිරීමක් කරා. ඊට පස්සේ මෙතන තමයි subject එක නේද? මුලින්ම නම් subject එක මුලට දැම්මා. ඊට පස්සේ will. පොඩක් අමතක කරන්න නැත්නම් අලුත්ම යාළුවෙක් ඇවිල්ලා හිටියොත් මෙයාට නිකන් ඒක නිකන් තියනවා නේද? ඒ නිසා මම මෙහෙම කරේ. ඊට පස්සේ subject එක want. ඊට පස්සේ දැන් අපි කතා කරන්න යනවා මේ want එක ඉස්සරහට ගන්නවා නැත්නම් යන අර්ථයේ ප්‍රශ්නාර්ථය නිසා want එක ඉස්සරහට ගන්නවා මෙතෙන්ට subject දානවා. මම මේක summary එකක් විදිහට අවසානයේට මේ forms 4 කරපුවාම කරනවා අපේ යාළුවෙක් දන්නවා නේද? මම සරලව lessons ටික කරලා ඒ form methods මම දෙනවා summary එකක් විදිහට ඔයගලන්ට ලේසියෙන්ම ගන්න පුළුවන්. ඉතින් අද කතා කරන්නේ මම මෙන්න මේ 4 වෙනි method එක. ඔයාලා දන්නවා want හැදෙන විදිය මම පොඩ්ඩක් ඒකත් කියනවා will plus not equal want. ඔන්න මම ඔයගොල්ලෝ කරන වැරද්දක් පෙන්නන්නද? right මේ want එක හරියද? මෙතෙන්ට apostrophe comma එක එන්න ඕනේ. ඒ mistakes. ඔයගොල්ලන්ට mistake වෙන තැනක් තමයි මම ඒක පෙන්නුවේ. හරි වැදගත් ඒකත්. ඉතින් යමු අපි පාඩමට. Structure එක want plus subject verb එක ළඟ verb rest ඉදිරිය දාන්න මේ ආකාරයට පිටිපස්සට. right අපි යමු එහෙනම් වාක්‍යයක් ගොඩනගන්න. want ප්‍රශ්නාර්ථයනේ. අපි want එක ඉස්සරහට දානවා. ඒක වචන බහු වචන ભેදයක් නැහැ. සෑම සියලු subject එකකටම එන්නේ want එක තමයි. right ඒක මම මුලින්ම start කරේ want එක දාන්න බය නැතුව දාන්න. මේ simple future tense ඇත්තටම ලේසි. මොකද ඒක වචන බහු වචන ભેදයක් ඇත්තෙන් නැහැ. ඕන subject එකකට will තමයි එන්නේ. will not ඒක contract කරපුවාම එන්නේ want කියන දේ. ඊට පස්සේ කියනවා ඇය එන එකක් නැද්ද? want she come. verb එක වෙනස් වෙනවද? verb stem. verb එකේ මූලික ස්වරූපය පළවෙනි ස්වරූපය තමයි තියෙන්නේ. මේක වෙනස් වෙන්නේ නෑ. අර came ඒ කතා නෑ මේකේ. හරිම ලේසි කියන්නේ ඒකයි මේ future tense එක. won't she come? ඇය එන එකක් නේද? won't she come here? won't she come here tomorrow? මේ බලන්න වාක්‍ය දික් වෙන විදිය. පුංචි වාක්‍යයක් ලියුවාට අපිට පුළුවන් ඒකට place එකක් time එකක් එහෙම ඇඩ් කරලා මේක අපිට කතා කරන මට්ටමට අපිට අවශ්‍ය ප්‍රමාණයට මේ වාක්‍ය ගොඩනගා ගන්න පුළුවන්. මේ won't she come ඇය එන එකක් නැද්ද? මම මේකට ඔයගලන්ට ශබ්දයක් දෙනවා sound එකක් මෙන්න මේ විදියට. මෙතන ලියන්න. නැද්ද කියන්නේ ප්‍රශ්නාර්ථයක් නිසා. එකක් නෑ නෙමෙයි. එකක් නැද්ද? එන එකක් නැද්ද? දෙන එකක් නැද්ද? එයා බණින එකක් නැද්ද? ඒ විදියට කතා කරන්න පුළුවන්. අපි කෑමක් ගැන කතා කරමු. want අම්මා want මොකද කියන්නේ? අම්මා කියලා ගමු නේ. want අම්මා buy a hot dog කියමු. hot dog
hot dogs. Buy hot dogs. Right? Want amma buy hot dogs. Amma buy කරනවා කියන්නේ සාමාන්‍ය hot dog කියන එකක් අපි ගන්න hot dog එකක් ගන්න එකක් නැද්ද කියලානේ අපි අහන්නේ නේද? එතකොට ගන්නවා කිව්වොත් දැන් අපි සාමාන්‍ය hot dog එකක් ගන්නේ සල්ලි වලට. ඒ සල්ලි වලට ගන්න ඒවාට අපි කියන්නේ buy කියලා. ඕනම එකක් අපි දැන් සාමාන්‍යයෙන් මිලදී ගන්නවා කියන වචනේ අපි සිංහලේ භාවිතා කරේ නැති වුණාට buy කරනවා තමයි ඒකනේ සල්ලි දීලා. එතකොට want amma buy hot dogs. අම්මා අපිට ගන්න එකක් නැද්ද කියලා අහනවා. ඕන්න for our dinner කියලා දාමු නේද? for our ඔන්න වාක්‍යෙ මම මේ දික් වෙන විදිහට චුට්ටක් පෙන්නුවේ. for our dinner. right. want amma buy hot dogs for our dinner. අපේ රාත්‍රී කෑමට අම්මා hot dogs ගන්න එකක් නැද්ද? ප්‍රශ්නයක් තමයි අහන්නේ. ඉතින් අපිට මෙතනට ප්‍රශ්නාර්ථය දාන්න පුළුවන්. right. ඔහු මට gift එකක් දෙන එකක් නැද්ද? මගේ බර්ත්ඩේ එක එනවා හෙට. දැන් මම කල්පනා කරනවා එයා මට gift එකක් දෙයිද නැද්ද දන්නේ නැහැ. සමහරවිට මගේ යාළුවට මෙහෙම කියනවා. එයා මට gift එකක් දෙන එකක් නැද්ද? Man. Want he give me a gift? ප්‍රශ්නාර්ථය. Want he give me a gift? ඔහු මට තෑග්ගක් දෙන එකක් නැද්ද? නේද? එකක් කෙනෙකුට කියන්න පුළුවන්, Taman තනියෙන් හිතන්න පුළුවන්. ඉංග්‍රීසියෙන් හිතන්නත් පුළුවන් නේ. තනියම ඉගෙන ගන්න ලේසි තනියම. right. මෙන්න මේ විදිහට ඔයගලන්ට වාක්‍ය හදන්න පුළුවන්. මේක හරි ලේසි. භාවිතා කරන්න ගන්න මම ඔයාලට චුට්ටක් පෙන්නුවා මේ වාක්‍ය පොඩ්ඩක් දික් කරන විදිය. ඒවත් පුළුවන් තරම් try කරන්න. ඊට පස්සේ අපි දැන් ඊළඟට ගමු මොනවා හරි දෙයක් කරලා ඉන්නේ. තාත්තටත් ඒක දැනගන්න ලැබුණා. තාත්තා බණින එකක් නැද්ද කියලා නේද? තාත්තා බණින එකක් නැද්ද? නැත්නම් යාළුවා අහනවා දැන් මොනවා හරි වෙලා හරි තාත්තා බණින එකක් නැද්ද? මේ විදියට. Want ඔයාගේ තාත්තා your father. Want your father blame you. ඔයාගේ තාත්තා ඔයාට බණින එකක් නැද්ද? Want your father blame you? Want your father blame you? නේද? එහෙම කියන්න පුළුවන්. ටයිම් එක තියෙනවා. අපි විනාඩි 10 ක්ලාස් එකේ. ඉතින් අපි යමු තව sentences ගොඩනගන්නට. අපිට කියන්න පුළුවන් want බය නැතුව want එක ඉස්සරහට දාන්න පුළුවන් නේද? අපි දන්නවා දැන් මේ simple future tense එකේ want ම තමයි එන්නේ. ඒක වචන බහුවචන ભેදයක් නැහැ. එතකොට want he scold me. scold කියන්නේ තදින් බනිනවට. scold me. ඔහු මට බනින එකක් නැද්ද? ඔහු මට බනින එකක් නැද්ද කියලා අපිට අහන්න පුළුවන්. right. ඊට පස්සේ ඔහු නැත්තම් කමල් මොකක් හරි නමක් දාන්න. want නමක් want Janaka start a new business. start මෙන්න verb එක. start a business එකක්. a new business. Janaka a new business. අලුත් business එකක් පටන් ගන්න එකක් නැද්ද? ජනක අලුත් business එකක් පටන් ගන්න එකක් නැද්ද කියලා අපිට අහන්න පුළුවන්. ඒකේ වාක්‍ය ගොඩාක් ගොඩනගන්න පුළුවන්. අනාගතය ගැන කතා කරනකොට අපිට බොහෝම අත්‍යවශ්‍ය වෙන කාරණයක් එදිනදා භාවිතයට අත්‍යවශ්‍යයෙන්ම ඕන කරන දෙයක්. ඊට පස්සේ අපිට කියන්න පුළුවන් verbs තමයි ඕනේ නේද? want she passed the exam. මම දී කිව්වනේ. මම දී කියලා කිව්වා. exam. ඇයි මේකට දී කිව්වේ කියලා ගොඩක් අය දන්නවා. ඉතින් නොදන්න අයට මම මේ විදිහට කියන්නම්. exam. එතකොට අපි දන්නවා vowel sound තියෙනවා අපිට a e i o u කියන letters වලට.
ඒකට තියෙනවා sound. දැන් මෙතන A ශබ්දය තියෙනවා. එතකොට ඒක vowel sound එකක්. ඒක vowel sound එකක්. නිසා මේ නාමපදයට ඉදිරියෙන් තියෙන the එක අපි ඒ වෙලාවට pronounce කරනවා the කියලා. We can't say the. We should say the. Okay? Right. අපි එහෙනම් won't she pass the exam? ඇය විභාගය සමත් වෙන එකක් නැද්ද? ඔයාලගේ යාළුවෝ ගැන ඔයාලට කතා කරන්න පුළුවන් මේ විදිහට නේද? ඉතින් අත්‍යවශ්‍ය වෙනවා කියන එක දැන් තේරෙනවනේ? right. දැන් අපි මේ ගැන සමරි එකක් ඉදිරියට ගේන්නම්. ඉතින් මේ ටික හොඳට ස්ටඩි කරලා මොනවද සෙන්ටෙන්සස් හදන්න කියන එක මම ඔයගලන්ගෙන් ඉල්ලනවා. ගිහිල්ලා එන්න යාළුවනේ. bye bye.